පේපර් කරනකොට සමහර විට ඔයාට ටයිම් මදි වෙනවා නේ, වෙලාව මදි වෙනවා. ඉතින් ඕක ලොකු ගැටලුවක් සමහර අයට. ඉතින් ඕකට මොකක්ද අපිට කරන්න පුළුවන්? හරිද? සරලවම මේ විනාඩි 10කින් විතර මම කතා කරන්න සූදානම් වෙන්නේ ඕක ගැන. හරි, මටත් ওই ප්‍රශ්නේ තිබුණා. ඉතින් මාත් ඕක निराකරණය කරගත්තා යම් ආකාරයකට. ඉතින් මම ඔයාලට ඒක කියලා දෙන්නම් නංගී මල්ලී. ඉතින් මොකද ඔයාලට ඒක ගොඩාක් වැදගත් වෙයි. මොකද සමහර අයට කොච්චර දැනුම තිබුණා හරියට වෙලාවට ඉවර කරගන්න බෑ නේ. මෙච්චර කාලයක් කරපු පේපර් වලට සමහර විට ප්‍රශ්න භාගයට කරලා ලකුණු මදි. ඒ කියන්නේ ගොඩක් දක්ෂ ළමයි ඉන්න ওই ගැටලුව තියෙනවා. ඉතින් එහෙම අයට මේක සමහර විට එයාලගේ ජීවිතේ හම්බ වෙන හොඳම වීඩියෝ එක වෙන්නත් පුළුවන්. හරිද? හරි. මේ විනාඩි 10 නැවතිලා අහන්න. හොඳයි. ඉතින් මං ඉස්සෙල්ලාම කියන්නම් ඔයාලට ඇයි වෙලාවට ඉවර කරගන්න බැරි වෙන්නේ කියලා. ඒකට හේතු දෙකක් තියෙනවා. හොඳයි. ආදේ වැරදි දෙක. පළවෙනි එක තමයි ඔයාලා අනවශ්‍ය විදිහට කරුණු ගොනු කරනවා. ඒ කියන්නේ අනවශ්‍ය විදිහට අර වැඩිපුරත් එක්ක ලියනවා. ඕක තමයි පළවෙනි වැරද්ද. දෙවෙනි වැරද්ද තමයි ඔයාලට හරියට කාලය කළමනා කරගන්න බැරි එක. ඉතින් ඔය ගැටලු දෙක තමයි තියෙන්නේ. හරිද? ඉතින් ওই ගැටලු දෙක නිසාම තමයි වෙලාව මදි වෙන්නේ. හරිද? හරි, මං කියන්නම් ඉස්සෙල්ලාම පළවෙනි එක කොහොමද අපි මැනේජ් කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයා දන්නවනේ ඔයා කරන විෂය මොකක් වුණත් හරිද, මැත්ස් වෙන්න පුළුවන්, සයන්ස් වෙන්න පුළුවන්, ටෙක් වෙන්න පුළුවන්, වාණිජ්‍ය වෙන්න පුළුවන්, ආර්ට් වෙන්න පුළුවන්. හරිද? සමහර විට ගොඩක් වෙලාවට ආර්ට් වල අයට අර ගොඩක් ලියන්න තියෙන නිසා ওই ප්‍රශ්නේ ටිකක් තියෙනවා, ටිකක් බරපතල විදියට. හොඳේ. ඒක කියන්නේ යාලට එක එක විෂයන් වල හිතා ගන්න බෑ මේකට කොච්චරක් ලියන්න ඕනද, මේකට කොච්චරක් ලියන්න ඕනද කියලා. මොකද සමහර අය ඉන්නවා එයාලා හිතනවා මේකට ගොඩක් ලියන්න ඕනේ, මෙහෙමයි කියලා. ඒ කියන්නේ පමණ ඉක්මවා ලියනවා. ඔහොම ලියන්න යනකොට ඉතුරු ප්‍රශ්න කරන්න වෙලාව මදි වෙනවා. සමහර විට අහලා තියෙන්නේ චූටි දෙයක්. ඒකට මේ මුළු පාඩමම ලියන්න ඕනේ නෑ. ඉතින් ඒක හින්දා තමයි වෙලාව මදි වෙන්නේ. අනිත් කාරණාව තමයි කොහොමද ඔය කරුණු ටික දාලා අපි වෙලාව බැලන්ස් කරගන්නේ. හරි. ඔයාලා ඉස්සෙල්ලා දැන් ඔයාලා පේපර් එක කරනවා ඇතිනේ. දැන් එතකොට ඔයාලට වෙලාව මදි වෙනවා, හොඳට දැනෙනවනේ. හරිද? ඔයා ඉස්සෙල්ලා ඔකට ඔයා මෙහෙම වැඩක් කරන්න ඕනේ. ඔයාට බලන්න ඔයා කරන අපි ගමු එක විෂයක් මොකක් හරි. ඔයාලගේ එක විෂයක් අරගෙන බලන්න ඒකට කොච්චර වෙලා තියෙනවද කියලා. අපි උදාහරණයකට ගමු. පැය 3ක් තියෙන පේපර් එකක්. හරි, රචනා ප්‍රශ්න පත්‍රයක්. පැය 3ක් තියෙනවා. ওই පැය 3ක් තියෙන රචනා ප්‍රශ්න පත්‍රයේ ඔයාට ලියන්න හම්බ වෙනවා ප්‍රශ්න 5ක්. හරිද? ප්‍රශ්න 5ක් ඔයාට ලියන්න හම්බ වෙනවා. ඒ ප්‍රශ්න 5 ලියන්න ඔයාට හම්බෙන්නේ පැය 3යිනේ. එතකොට බලන්න පැය 3ට විනාඩි කීයක් තියෙනවද? විනාඩි 180ක් තියෙනවා. විනාඩි 180 පහෙන් බෙදලා බලන්න කොච්චරක් එනවද? සාමාන්‍යයෙන් එතකොට විනාඩි 36ක් ඔය වගේ තමයි ගන්න පුළුවන්. විනාඩි 36ක් 35ක් කියලා අපි නිකන් හිතමු. එක ප්‍රශ්නයකට විනාඩි 35යි තියෙන්නේ. ඉතින් එක ප්‍රශ්නයක් ඔයා ලියන්න ඕනේ විනාඩි 35කින්. හොඳයි. එතකොට ඔයා ඉස්සෙල්ලාම يعني ෆුල් පේපර් එකක් කරන්න කලින් ඔයා දැන් ගෙදරදී පේපර් කරනවානේ. ඔයා ඉස්සෙල්ලා ටයිම් එක තියාගන්න විනාඩි 35කට. හොඳයි. විනාඩි 35කට ටයිම් එක තියාගෙන ඉස්සෙල්ලා එක ප්‍රශ්නයක් ගන්න. එක ප්‍රශ්නයක් ඔයා පටන් ගන්න කලින් හිතන්න හරි. මම දැන් මේක ලියනවා කියන්නේ මේකට කරුණු ගොනු කරගන්න ඕන විදිය හොඳට හිතන්න. මම මේකට මෙහෙම ලියන්නේ, මේකට මෙහෙම ලියන්නේ, මේකට මෙහෙම ලියුවනම් හරි කියලා දැන් ඔන්න මනසේ හිතා ගන්නවා ලියන්න ඕන විදිය ක්ෂණික. ඊට පස්සේ ටයිම් එක දාගත්තා. අන්න දැන් ඔයා ලියන්න පටන් ගන්නවා. විනාඩි 35න් මම මේක කොහොම හරි ලියන්නලා ඉවර කරනවා කියලා ඔයාගේ හිතේ තියෙන්න ඕනේ. ඒ අදිෂ්ඨානයේ අරමුණ තියෙනවා. අරමුණක් තියෙන්න ඕනේ. විනාඩි 35න් මම මේක කොහොම හරි ලියනවා. විනාඩි 35යි තියෙන මේ ප්‍රශ්නේ මම ලියනවා කියලා ඔයා එක ප්‍රශ්නයක් විනාඩි 35කට ලියලා හුරු වෙනවා. සමහර විට ඔයාට ඒක විනාඩි 30න් ඉවර වෙන්නත් පුළුවන්. සමහර විට විනාඩි 40ක් යන්නත් පුළුවන්. කමක් නැහැ. ඔය විදිහට ප්‍රශ්න එකින් එක ප්‍රශ්න කරන්න. විනාඩි 35ට දාගෙන කරන්න. එකක් ලියලා ඉවර වෙලා ආයෙ 35කට ටයිම් එක දාගන්න ඊළඟ එක කරන්න. ඔය විදිහට කරලා ඔයා ගෙදර ඉන්නකොට ඔය විදිහට කරලා බලන්න. හොඳයි. අනිවාර්යෙන්ම ඔයාට ඕකේ වෙනසක් තේරෙනවා. ටික දවසක් ඕක කරනකොට මොකද දැන් ඔයාලා අර පැය 3 හිතාගෙන කරන්න ගියපුවම තමයි ඔයාලට වෙලාව මදි වෙන්නේ. පැය 3 මොකද අර gediya පිටින් පැය 3 අරගෙනනේ ඔයාලා හිතන්නේ ඒකයි. හරිද? එහෙම නැතුව අර හැමදේම කොටස් කරලා කරනකොට අපිට ඒ කොටසට අරමුණක් තියාගන්න පුළුවන්. අන්න ඒකයි මම කියන්නේ තේරුණාද? ඒකින්ද ඔයා විනාඩි 35කට එහෙම නැත්නම් පැය භාගයකට විනාඩි 30කට ටාගට් එක තියාගෙන පේපර් එක කරොත් අනිවාර්යෙන් ඔයාට ওই වෙලාව බැලන්ස් කරගන්න පුළුවන්. හරිද? ඉතින් ওই විදිහට කරලා බලන්න. ඊට පස්සේ ඔක සතියක් දෙකක් විතර කමන්නේ කරන්න. හැමදාම වගේ ප්‍රශ්න ලියන මොකක්ද ප්‍රශ්නයක් ලියනකොට ඔයා ටයිම් එක විනාඩි 35ට දාගෙන ආයෙත් කරන්න. හොඳයි. ඊට පස්සේ තමයි මේ අන්තිම කියන්නේ මේ සති දෙකක් තුනක් ඕක කරලා ඊට පස්සේ කාලේ අන්තිම මාසෙදි වගේ දැන් ෆුල් ටයිම් පේපර් කරන්න ඕන මම කියනවා. මම කියවනේ අන්තිම මාසෙදි වගේ ෆුල් පේපර් කරන්න ගන්න කියලා. ඒතකොට මේ ෆුල් පේපර් කරනකොට මොකද කරන්න ඕනේ? මෙහෙම කරන්න ඕනේ. සහ විභාගෙදිත් ওই විදිය කරන්න ඕනේ. ඒ කියන්නේ
දැන් අපි හිතමු 11ට තමයි දැන් අපි වොච් එක බැඳගෙන යන්නේ. හරි දැන් අපි එක්සෑම් එකට යනවා. හරිද? ඒ කියන්නේ එවාට අපි හිතමු දැන් එක්සෑම් එකට යනවා. ඔයා දැන් එක්සෑම් එකට ගිහිල්ලා දැන් වොච් එක බැඳගෙන යන්නේ. එතකොට වොච් එක තියාගන්නවා මේ සුඩින් හරි. කොහොම හරි දැන් 11ට තමයි පේපරේ දෙන්නේ. 11ට පේපරේ දෙනවා. එක ප්‍රශ්නයකට තියෙන විනාඩි 35යි. හරිද? හරි. ඔයා 11ට දැන් පේපරේ දෙනවා. පේපරේ දැන් ඔයාගේ අතට ඔන්න හම්බුණා. ඔයා ඉස්සලා දැන් ඔයාලා ගම්බදර විනාඩි 10කුත් හම්බ වෙනවානේ. ඔයා කොහොම හරි ඔන්න දැන් බලනවා. කරන ප්‍රශ්න ටික තෝරගන්න. තෝරගත්තට පස්සේ ෂණික හරි. විනාඩි 11:05ට ඔයා දැන් ලියන්න පටන් ගත්තේ 11:40 වෙනකම් දැන් ඔයා වොච් එක දිහා බලලා හිතනවා. හරි අර කටුව මේ අර කටුව අටගාවට එනකොට එහෙම නැත්තම් 11:40 වෙනකොට මම මේ කොහොම හරි ඉවර කරනවා. රයිට්? කියලා හිතාගත්තා. හිතාගෙන මොකද කරන්නේ? පළවෙනි ප්‍රශ්නෙට තමයි ඔයා ටාගට් එක දෙන්නේ. ඒ කියන්නේ ඔයා කරන්නේ ඉස්සෙල්ලාම පළවෙනි ප්‍රශ්නේ නම් අර දෙවෙනි ප්‍රශ්නේ වෙන්න පුළුවන් ඉස්සෙල්ලාම කරන්න. ඔයා කරන මොකක් හරි ගමනේ පළවෙනිටම කර ලියන ප්‍රශ්නෙට ඔයා ටයිම් එක දීලා ඒක ඉවර කරන්න. තේරුණාද? එතකොට ඔයාට ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයාට ඒක අනිවාර්යෙන් ඉවර කරගන්න පුළුවන්. මොකද දැන් ඔයා කලිනුත් කරලානේ තියෙන්නේ. හරිද? ඊට පස්සේ ඒක සමහර විට හිතන්න ඔයා විනාඩි 5ක් කලින් ඉවරුණා කියලා 11:35 වෙනකොට ඔයා ඉවරයි. අම්මා නියමයි සුපිරියක් තමයි ඈ. කියලා ඔන්න දෙවෙනි එකට යනවා. දෙවෙනි එකත් ලියන්න ගන්නවා. දෙවෙනි එක දැන් බලනවා 11:35 නේ. රයිට්. එහෙනම් 12:10 වෙනකොට මම මේක කොහොම හරි ඉවර කරනවා. කියලා ලියනවා. ලියනවා. හරි ඒකත් හරි. ඒකට වැඩිපුර විනාඩි 5ක් ගියා කියලා හිතන්න. ඒක 12යි කාලයි වෙලා. දැන් ඔයා විනාඩි 30කට තියාගන්න 12යි කමන. හරි. විනාඩි 5ක් වැඩිපුර ගියා කියලා අපි හිතමු. එහෙනම් දැන් අපි කලින් කරේ විනාඩි 35ටනේ. එහෙනම් 30න් කොහොම හරි කරනවා කියලා 12:45 වෙනකොට මේක කොහොම හරි මම ලියනවා කියලා ලියනවා. හරි. ඔන්න ඕක ගානට 12:45ට වැඩි ඉවර කරගන්න පුළුවන් වෙනවා. ඊළඟ ප්‍රශ්නේ ගන්නවා. ඊළඟ ප්‍රශ්නෙට විනාඩි 35ක් තියාගන්නවා. හරියට. අන්න ඒ විදිහට ඔයා අර ඒ කියන්නේ අර එක ප්‍රශ්නයක් ඉවරුන ගමන් ඔයා ටයිම් එක බලනවා. ඒ කියන්නේ ඔයා නිතර ටයිම් එක කියන්නේ මේ නිතර ටයිම් එක බලන්න යන්න එපා. පටන් ගන්නකොට බලන්න ටයිම් එක රයිට්. මම 11:40 වෙනකොට මම පේපර් ඉවර කරනවා. ඒකලා සැරින් සැරේ වුණ ලියලා සැරින් සැරේ එක පාරක් දෙපාරක් බලනවා. කොහොම හරි පළවෙනි ප්‍රශ්නේ ලියලා ඉවර කරනවා රයිට්. වෙලාව බැලුවා. ආයි විනාඩි 35ක් වගේ මනසින් වා තියාගන්නවා. මෙන්න මෙතන වෙනකොට මම මේක ඉවර කරගන්නවා. කියලා අර ඒ විදිහට ප්‍රශ්නෙට ටාගට් එකක් දෙනවා. තේරෙනවද? ඔයා ටාගට් එකක් තියාගන්න. ඔයාගේ ඔළුවේම ටාගට් එකක් තියාගන්නවා. මම මේ වෙලාවේදී මේක ඉවර කරගන්නවා කියලා. අන්න එහෙම. ඔය විදිහට කරොත් අනිවාර්යයෙන්ම ටයිම් එක වෙනස් වෙනවා. ඇත්තටම මම නම් එහෙමයි කරේ. ඒ කියන්නේ අර මේ ඒ කියන්නේ ඇත්තට මටත් ලියා ගන්න බැරි නෝ මොකද මම කරපු සමහර විෂයන් වල MCQ එකයි රචනා පේපරේ දෙකටම පැය 3යි තිබ්බේ. එතකොට එහෙම වුණාම MCQ එකත් කොහොම හරි පැය 3ක් ඇතුළත කරගන්න ඕන. රචනා ප්‍රශ්න පත්‍රෙත් කරගන්න ඕනේ. ඉතින් ඕකට මම ටයිම් එක හොරු වුණේ මේ විදිහට. ඉතින් නංගි මල්ලි ඔයාලට මොනවා හරි ඔය ගැන ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් මගෙන් අහන්න. මොකද ගැටලු තියාගෙන අපිට ඉස්සරහට යන්න බෑ. හොඳේ. ඉතින් ගැටලු තියෙන අය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. අපි ඒ ගැටලු විසඳගෙන යන්න. මම අනිවාර්යෙන් හැමෝටම රිප්ලයි කරනවා. හොඳේ. එහෙම තමයි ඔයාලට මොනවා හරි තවත් ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරලා කියන්න. ඒව සම්බන්ධයෙන් ඉස්සරහට මම වීඩියෝ ගේන්නම් අරගෙන කියලා දෙන්න.